හරි අපි එමු අද අපේ පාඩමට tenses part 1 කියලා තමයි මේක නම් කරලා තියෙන්නේ. එතකොට තේරෙනවා part 2 කියලා එකකුත් තියෙනවා කියලා. මේ දැනට මේ හදන්නේ උදට තේරුම් ගන්න මේ මම යන්නේ ඉංග්‍රීසි ටික කතා කරන තැන ඉක්මනට. මේ භාෂාවේ තියෙනවනේ මේ කතා කරන්න අවශ්‍ය කොටස් ටිකක් ඉස්සෙල්ලා ඉගෙන ගන්න. අපි පොඩ්ඩක් මොනවා හරි කතා කරන්න තමයි මේ ඉගෙන ගන්නෙ. ඉංග්‍රීසි වල තියෙන නීති රීති ඉගෙනගෙන යනවා නෙවෙයි. ඒක නිසා මේ වෙනත් ක්ලාස් වල කරාට වඩා සමහර විට වෙනස් ඇති මේ මම කරන එක. මම හදන්නේ ඉස්සෙල්ලා ඔයාලව මාස 2මාරක් 3ක් ඇතුළත ඔයාලට යමක් කතා කරවන්න, නිවැරදිව කතා කරවන්න උත්සාහ කරන්න. ඉතින් ඒකට අවශ්‍ය දේවල් තමයි මම මේ ගොනු කරලා තියෙන්නේ මේ ඒ කාලය තුල අදාළව සකසලා තියෙන lessons වල. right? ඒ අනුව මේ නැත්තම් ටෙන්සස් එහෙම මේක එපා වෙයි අහලා තියෙනවා නම් ක්ලාසස් වල ගිහිල්ලා ඉංග්‍රීසි එපා වෙලා තියෙනවා නම් දැනට. එහෙම නෙවෙයි. හොඳට විමසිල්ලෙන් බලන් ඉන්න මේ ටික මම හදලා තියෙන්නේ එහෙම කතා කරන්න අවශ්‍ය තැනට ගේන්න. මේකේ මේ present simple tense කියලා එකක් තමයි ඉස්සෙල්ලා උගන්වන්නේ යන්නේ. මේක මොන වගේ අවස්ථාවලටද පාවිච්චි කරන්න කියලා මෙතන දීලා තියෙනවා. ඒක ඔබගේ දැනගැනීම සඳහා. නමුත් මම යන පාඩමේ ඒ කියන හැම එකකම අවශ්‍යතාවය දැනට නැහැ. හරිද? මොනවටද පාවිච්චි කරන්නේ? uses of present simple tense. present simple tense වල භාවිතයන්. මොනවද භාවිතයන්? for general truth. විශ්ව සත්‍ය කියලා කියන්නේ සාමාන්‍ය සත්‍යයන්. ඒක කවදටත් එහෙමයි. අන්න එවැනි දේ ප්‍රකාශ කරන්න අපි මේ ටෙන්ස් එක පාවිච්චි කරනවා කියලායි මේ කියන්නේ. උදාහරණයක් දීලා තියෙනවා. The sun rises in the east. මේ වෙලාවෙත් ඉර නැගගෙන එනවනේ. sun rises කියන්නේ ඉර නැගෙනවා. ඉර පායනවා. කොහෙන්ද? නැගෙනහිරින්. ඉර පායන්නේ නැගෙනහිරිනි. මේක තමයි සරලාර්ථය. මේ dotted line එකක් තියලා තියෙන්නේ අවශ්‍ය නම් තේරුම් ලියා ගන්න. මොකද මේක පසු කාලයක වෙන කවුරු හරි පරිහරණය කරත් මේ ටියුට් එක එයාටත් වැදගත් වෙයි. ඔයා දැනගත්තත් මේක ලියලා තිබ්බනම්. ඉර පායන්නේ නැගෙනහිරිනි. දැන් මේ වෙලාවෙත් ඉර නැගෙනහිරින් පායගෙන එනවා. පොඩ්ඩක් ඉංග්‍රීසි සමානට මේ භාෂාව ගැන දැන් හදාරපු ඉගෙනගත්ත අය දන්නවා. මේ වෙලාවේ සිද්ධ වෙනවා නම් යමක් මේ අපි කතා කරන මොහොතේ වෙන ආකාරයක් තියෙනවා කියන්න ප්‍රකාශ කරන්න. මම දා සරලව කියන්නම් තව ඉස්සරහට තියෙන දෙයක් වුණාට ක්‍රියාපදයට ing දාලානේ කියන්නේ. මේ වෙලාවේ සිද්ධ වෙනවා නම් කතා කරන මොහොතේ සිද්ධ වෙනවා නම්. නමුත් මේක එහෙම කියන්නේ නෑ. මොකද මේක විශ්ව සත්‍යයක්. හැම කලටම වළංගුයි. එවැනි දේ ප්‍රකාශ කරන්නත් අපි මේක පාවිච්චි කරනවා. මේ කියන දේවල් වල වැදගත්කම තියෙනවා. අපි paper articles කරනකොට ඉදිරියේදී පුවත්පත්වල පළවන ලිපි කරනවනේ ඉංග්‍රීසි පුවත්පත්වල. එහිදී තේරෙනවා මේ කියපුවා වැදගත් කියලා. නමුත් ඒක දැනට එහෙම දැනගෙන ඉමු. ඊළඟට තියෙනවා for news reporting. ප්‍රවෘත්ති වාර්තාකරණයේදී මේ tense එක තමයි පාවිච්චි කරන්නේ. The president returns. උදාහරණයක් දීලා තියෙනවා. ජනාධිපතිතුමා පෙරලා පැමිණෙයි. නැවත පැමිණෙයි. ආපසු වෙයි. සමහර විට අද පුවත්පතේ මේක දකින්න ලැබෙන්නේ. සමහරට ඊයේ ඇවිල්ලා තියෙන්නේ. ඊ ආපු එක බලලා තමයි අද වාර්තා කරන්නේ. අතීත කාලේ කියලා ආවා කියලා කියන්නේ නැහැ. returned කියලා කියන්නේ නැහැ. කියන්නේ මෙහෙමයි present simple tense එකෙන් ප්‍රවෘත්ති වාර්තාකරණය. මොකද ප්‍රවෘත්තියේ තියෙන නැවුම් බව රැකෙන්නේ. ඒක තමයි නීති. ඊළඟ පස්සේ තියෙනවා for fixed arrangements. නිශ්චිත සූදානම් වීම, සූදානම් කිරීම, පිළියෙල කිරීම. ඒක නිශ්චිතයි fix වෙලා තියෙන arrangement එක. ඒක වෙනවා. මොකද ඒක වළක්වන්න බැරි ඒවා තියෙනවා. වෙනවා. දැන් උදාහරණයක් තියෙනවා. my uncle retires next year. අංකල් රිටයර් වෙනවා. මොකද අවුරුදු ගාන මේ සම්පූර්ණ වෙච්ච ගමන් රිටයර් වෙනවනේ. ඒවා ෆික්ස්. ඒ වගේ ඒවා කියන්නේත් එහෙමයි. ලබන අවුරුද්දේ වෙනවා කියලා දැන් ඩිංගක් දන්න අය ඇති. ලබන අවුරුද්දේනේ අනාගත කාලේ විල් දාලා කියන්න ඕන. කියන්න පුළුවන් කිව්වට කමක් නැහැ.
වැරද්දක් නෑ. එහෙම කියන්න පුළුවනි කතා කරන වෙලාවට. නමුත් මෙහෙම කොහේ හරි දැක්කොත් ඔයාට කියන්න ඔයා කියන්න එපා ඒක වැරදි කියලා. එහෙම පුළුවන්. ඒකටයි මේ කියන්නේ. ඉතිරියදී අපි ඉගෙන ගන්නකොට නා මේක ෆික්ස් අරේන්ජ්මන්ට්ස් එකක්ද මේක මෙහෙමද කොහොමද කියලා කල්පනා කර කර ඉඳලා කතා කරන්න බෑ. අපි උගන්නන නීති අනුව විල් දාලත් අපි ඉදිරියදී උගන්නනකොට තේරෙයි දැනට දන්නේ නැති අය බල වෙන්න එපා. අනාගතේ කාලේ මේ විල් ෂල් දාගෙන කියනවා. එහෙම පුළුවන් ඒක. නමුත් මේක නියම විදියට නියම නීතියානුකූලව ඉංග්‍රීසි වල තියෙන නීති රීති අනුව කොහේ හරි ලිඛිතව මෙහෙම ලියලා තිබුණොත් ඒක නිවැරදි. ඒක දැනගන්න. දැන් right? මේවා දැන් ප්‍රැක්ටිස් කරනවත් මෙතන තියෙන දේවල් වලින් ඉගෙන ගන්නවත් තාම මුකුත් කිව්වේ නැහැ. මේ නිකන් දැනුමට දැන ගැනීමටයි මේ කියන්නේ. ෆික්ස් arrangements වලටත් තියෙනවා. මගේ මාමා ලබන වසරේ විශ්‍රාම යනවා. ඒක ෆික්ස්. ඒක නිසා present simple tense එකෙන් කියලා තියෙනවා. ඒ tense එක මොකක්ද කියලාවත් තාම පැහැදිලි කරේ නෑ. අයි ඒකට එහෙම කියන්නේ කියලාවත්. ඊළඟ තමයි මේ bold type එකෙන් දාලා තියෙනවා for habitual actions කියලා. සිරිතක් හැටියට කරන කියන දේ ප්‍රකාශ කරන්න. example එකක් දීලා තියෙනවා mother gets up early in the morning. අම්මා උදේ පාන්දරින් නැගිටිනවා. සාමාන්‍යයෙන් සිද්ධ වෙන දේවල් සිරිතක් හැටියට ජීවිතේ කොටසක් හැටියට සිද්ධ වෙනවා. ජීවත් වෙන පරිසරය අනුව සිද්ධ වෙනවා. අන්න එවැනිද කියන්නේ මේ ටෙන්ස් එකෙන්. මොකද ඒක අද විතරක් නෙමෙයි හෙට අනිද්දාත් සිද්ධ වෙන දේවල් අතීතයේ සිද්ධ වෙච්ච එවැනි දේ අතීතේ දැනට අනාගතේ හැම වෙලාවෙම හැම කාලෙටම අදාළව සිද්ධ වෙන දේවල් habitual actions වලට පාවිච්චි කරන්නේ මේක. මේ bold type එකෙන් දාලා තියෙන්නේ අපි දැන් වැඩිපුර මේ ඉගෙන ගන්න යන්නේ අද දවසේ මේ tense එකට අදාළව මෙන්න මේ habitual actions. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් දිනදා ජීවිතේදී අපිට පාවිච්චි කරන්න අවශ්‍ය වෙන වාක්‍ය රටා. දැන් present simple tense කියන එකෙන් අදහස් කරන්නේ tenses වර්ග තියෙනවා මේ අපි ඉගෙන ගන්නකොට මේ ඔය tense කියන වචනේ හමු වෙයි ඉදිරියේදී. ඒ tenses වල present එකට වර්තමානයට අදාළ tenses ටිකක් තියෙනවා. අතීතයට අදාළ tenses ටිකක් තියෙනවා. tense කියන එකේ තේරුමම කාලය කියන එකනේ. ඒතර present tense කිව්වම වර්තමාන කාලය. ඕව අහලා තියෙනවනේ. අතීත කාලේ future tense අනාගතයට අදාළ tenses ටිකක් තියෙනවා. වර්තමාන අනාගත කාලය. ඉතින් මේ present එකේ වර්තමාන කාලයට අදාළ සිම්පල්ම tense එක තමයි මේ අපි ඉගෙන ගන්න යන්නේ. ඒකයි present simple tense. තියෙන සරල මේක. වර්තමාන කාලයට අදාළව තියෙන සරලම tense එකයි මේ ඉගෙන ගන්න යන්නේ. ඒක තමයි පාවිච්චි කරන්නේ අපි දැන් මේ අපේ habitual actions අපේ දිනදා ජීවිතයට අදාළව කරන කියන ප්‍රකාශ කරන දේ ප්‍රකාශ කරන්න. දැන් මේ වාක්‍ය හදන්නවා ඉගෙනගෙන ඇති මේ අර subject verb object කියලා දාලා පුළුවන්. තව subject predicate කියලා ඉගෙනගෙන ඇති. ඒ කතන්දර නැතුව බලමු අපිට මේක කරන්න පුළුවන්ද කියලා. හැබැයි නිවැරදිව. ඉගෙන ගන්න මේ එතෙන්ට එන රටාව පාර කොහොම වුණත් හරි තැනට ඇවිල්ලා තියෙනවා නම් හරිනේ. හරි තැනට. ඒක තමයි මේ කරන්නේ. එපා වෙලා තියෙනවා නම් ඒ රටාවල් නෑ දැන්. ඔන්න දැන් අපි ඉගෙන ගත්තනේ වාක්‍යයක් මිදුල අතු ගන්න කියලා. කොහොමද අපි කිව්වේ? මතකයිනේ දැන්. නේද? මිදුල අතු ගන්න කියලා කිව්වනේ. sweep the compound කියලා. මිදුල අතු ගන්න. දැන් ඇයි එහෙම කිව්වේ? මිදුල අතු ගන්න කියලා කිව්වේ යමක් කරන්න කියලානේ කිව්වේ. කාට හරි යමක් කරන්න. යමෙකුට යමක් කරන්නේයි පැවසීමේදී ක්‍රියාපදයෙන් ඉස්සර කරගන්න කිව්වේ. ඔන්න ඉස්සර කරලා කියලා තියෙනවා. sweep the compound. මිදුල අතු ගන්න. right? දැන් මට කියන්න ඕනි මම මිදුල අතු ගන්නවා කියලා. ක්‍රියාපදයක් ගත්තම තේරුම් මේ එකකට දෙකක් ප්‍රකාශ කරන්න පුළුවන්. එකක් තමයි අතු ගන්න. අනිත් එක අතු ගන්නවා. go කියන එක ගත්තම එහෙමනම් එහෙම පුළුවන් දෙකක්. මොකද්ද? යන්න අනිත් එක යනවා. එහෙනම් මෙතන මිදුල අතු ගන්න කියද්දි මෙහෙම ලියනවා. මම මිදුල අතු ගන්නවා කියනකොට
දැන් වැඩේ කරන කෙනා ඉන්නවා. ගත්තා මුලට. I මේක මෙහෙම කිව්වා. I sweep the compound. අන්න. මම මිදුළු අතු ගන්නවා. හරි පහසුනේ අර කලින් ඉගෙන ගත්ත රටා ටික දන්නවනම් වැඩේ කරන කෙනා ඉන්නවනම් දැන් ඉස්සරහට දාගන්න තියෙන්නේ. එහෙම කරලා ඔයා රටාවක් ඉගෙන ගන්නවා. මොකක්ද රටාව? මෙන්න මේක මතක තියාගන්න. මේ සරලව මම කියන්නේ හැමතිස්සෙම මේක මේ හිතා කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මූලිකව ඉංග්‍රීසි ඉගෙන ගන්නලාට මෙන්න මේ රටාව පොඩ්ඩක් මතක තියාගන්න. මොකද්ද? වාක්‍යයක ක්‍රියාපදයක් තියෙනවා නම් කරන කෙනත් ඉන්නව නම් කරන කෙනා මුලින් සඳහන් කරන්න එයා ළඟටම ක්‍රියාපදේ දාන්න. ඇඩ්වර්බ් ගැන කතා කරද්දී පුංචි වෙනස්කම් සමහර වෙලාවට එනවා. දැනට ඒක අපිට අදාළ වෙන්නේ නැහැ. දැනට අපි යන්නේ මං කිව්වේ දැන් මේ කතා කරන්න ටිකක් උගන්වන්න. මේවට එකතු වෙන රීති අවශ්‍යතාවය අනුව ඔයාට එතකොට ඔයාටම තේරෙනවා මේක දැන් අපි ඉගෙන ගත්ත ටිකෙන් කියන්න බෑ. මෙන්න මේ වගේ එකක්. එතකොට ඒක ඉගෙන ගන්නවා. ඒව මං ඊළඟට හදලා තියෙන්නේ පෙළ ගස්සලා තියෙන්නේ මේ පාඩම් වල. මේම ඔයාට මේ ප්‍රශ්න ඇති වෙනකොට ඒවට උත්තර හම්බ වෙනවා. එහෙමයි යන්නේ මේ පාඨමාලාව. එහෙනම් I save the compound. මේක හදාගන්න මෙන්න මෙහෙම තර්කානුකූලව හිතන්නකෝ. මේ වාක්‍යයක් ගොඩනගා ගන්න හැටි කියන්නේ සරලව. ඔන්න වාක්‍යයක් තියෙනවා මම මිදුළු අතු ගන්නවා කියලා. ක්‍රියාපදයක් තියෙනවනේ. මොකද්ද? අතු ගන්නවා. කරන කෙනත් ඉන්නවද? ඔව් මම. ඔන්න එහෙනම් අපි එච්චර හිතන්නේ. අපි ගන්නේ වාක්‍යයෙන් ওই දෙක විතරයි. අනිත් ටික කොහොම පොඩ්ඩක් තිබිච්චාවේ. හැමදාම කතා කරද්දී මෙහෙම හිතා බෑ. අපි මේ හුරු වෙන්න යන්නේ. මෙහෙම ඉගෙනගෙන ප්‍රැක්ටිස් කරන්න කිව්වනේ. ප්‍රගුණ කරන්න. එතකොට මේවා ඉබේම අපිට හිතට නැගෙනකොටම කියන්න පුළුවන්. නේද? ඒ නැත්තම් හිතේ මේක ගණන් හදනවා වගේ මෙහෙම කල්පනා කරලා කොහොමද ඉංග්‍රීසි කතා කරන්න කියලා. පුළුවන් ඉඳලා කියන්නේ. මුලින් මේක නිවැරදිව ඉගෙනගෙන යන්න කිව්වනේ. කොහේවත් වරද්දක් නැතුව. කොහොමද වෙන්නේ? හේතුවක් ඇතුව තමයි යන්නේ ඉස්සරහට. ඒක ප්‍රැක්ටිස් කරනකොට මේකේ ස්පීඩ් එක හැදෙනවා. එහෙනම් ඔන්න ක්‍රියාපදයක් තියෙනවා කරන කෙනා ඉන්නවා. මම මිදුල අතු ගන්නවා. වැඩේ කරන්නේ මම ගන්නවා ඉස්සරහට. එයා කරන දේ ඊළඟට ලියන්න කිව්වා. එක කියනවා. sweep. දැන් ඔන්න ඔයා කියනවා I sweep. මම අතු ගන්නවා. හිතට නැගෙන ලොකුම ප්‍රශ්නේ කවද්ද අතු ගන්න කියන එකද? මොකද්ද අතු ගන්න කියන එකද? මොකද්ද අතු ගන්න කියන එකද? අන්න ඒ උත්තරේ ඒ තර්කානුකූල පැනයට ඊළඟට උත්තරේ දීගෙනයි යන්නේ. ඒකයි රටාව ඉංග්‍රීසි වල. right? මම හැමදාම ඉංග්‍රීසි උගන්වනවා. වාක්‍යයක් ගන්න. මම හැමදාම ඉංග්‍රීසි උගන්වනවා. වැඩේ කරන කෙනා ඉන්නවා. ක්‍රියාපදෙත් තියෙනවා. එච්චරයි. ගත්තා ඉස්සරහට. කවුද වැඩේ කරන්නේ? මම. I. උගන්වනවා. teach. I teach. ඔයාගේ ඉස්සරහට අවිල කියනවා I teach. ලොකම ප්‍රශ්නේ කවද්ද උගන්වන්නේ කියන එකද? මොනවද උගන්වන්නේ කියන එකද? මොනවද උගන්වන්නේ? ඒක කියලා ඉන්නවනේ ඊට පස්සේ තමයි අනිත් ඒවා කියන්නේ. I teach මොනවද? English. අන්න කවද්ද? every day. ඒ රටාවයි තියෙන්නේ. මේ මම අතු ගන්නවා. මොකද්ද? මිදුල. කවද්ද කියලා තිබ්බනම් ඒකත් එහාට දාන්න තිබුණානේ. ඊළඟට දීලා තියෙනවා මම හැමදාම මිදුල අතු ගන්නවා. right? අන්න දැන් එකතු කරනවා. අර විදියමයි. කවුද වැඩේ කරන්නේ? මම. මොකද්ද කරන්නේ? sweep. අතු ගන්නවා. අතු ගන්නේ මොකද්ද? මිදුල. the compound. I sweep the compound. කොයි වෙලාවටද කියලා තියෙනවනේ? ඔව් හැමදාම. අන්න everyday. දැනට ඔය සරල ක්‍රමය මේකේ තව තියෙනවා මේ everyday මුලට අරන් කියන්නත් පුළුවන්. එහෙම ගත්තම කාලය මුලින් තියුවා තියෙන අර විදියට හිතනවා. වැඩේ කරන්නේ කවුද? මොකද්ද කරන්නේ? කරන ක්‍රියාව අතු ගන්නවා නම් මොකද්ද? ලියනවා නම් මොනවද? කපනවා නම් මොකද්ද? ඊළඟට ඒක සඳහන් කරනවා. එතකොට කාලය අරගෙන තියෙන්නේ මුලට. එහෙමත් පුළුවන්. දැනට ඉගෙන ගන්න වෙලාවේ මේක හුරු නැති අය හුරු අය මෙහෙම දාලා කියන්න නැති අය අගට දාලා කියන්න. මෙන්න මේ රටාවට අනුවයි දැන් ඉදිරියේ තියෙන වාක්‍ය අපි ලියන්නේ. දැන් බලන්න subject verb object නැතුව වැඩේ කරන්න පුළුවන් වාක්‍යයක් හදන්න. මෙතන තියෙනවා ඒක මේ subject එක තියෙනවා verb එක තියෙනවා object එක තියෙනවා. right? නැත්නම් subject predicate කියව මේ ටික තියෙනවා. right? ඒක නිසා මේ ඒ රටාව ඒ දේ නැතුව ඒ නීති නැතුව මේක පුළුවන් කරන්න. හරි? සමහරව subject verb the rest කියලා හදනවා. ඉතුරු ටික කියලා.
ඒ මොන විදිය වුණත් මේකේ ඒ දේ කෙරලා තියෙනවා. ඒ නීති පාවිච්චි කරලා අපි එන තැන මොකද? එතෙන්ට අවිල්ලා තියෙනවා. ඒකයි වෙන්න ඕනේ. මම මේ කියපු එකේ ගැටලුවක් තියෙනවා නම් අහන්න ඉතුරු වාක්‍ය ටිකට යන්න කලින්. මේම හිතුවම මෙහෙම වෙනවනේ. ඇයි එහෙම වෙන්න බැරිද? එහෙම මොකක් හරි තියෙනවා නම් අහන්න. right නෑ. හොඳයි. එහෙනම් දැන් මේක තමයි දැන් ලියා ගන්න තියෙන ඉතුරු වාක්‍ය ටිකට. මම මිදුල අතු ගන්නවා. මම හැමදාම මිදුල අතු ගන්නවා. ලියන්නත් ඇති කියලා හිතනවා. අපි ඉතිරි sentences බලාගෙන යමු නේද? කමක් නැහැ කියන එක කියලා දුන්නත් දන්නේ නැහැ ගිය සතියේ. මම ඇහුවොත් may I clean the board? කමක් නැහැ. doesn't matter. කමක් නැහැ. doesn't matter. කමක් නැහැ. අමතර දේවල් ලියන්න වෙනම මොකක් හෝ පොතක් හරි නෝට්බුක් එකක් හරි මොනවා හරි තියාගන්න. මෙතෙන්ට අදාළ නැතුව මොනවා හරි මම කියන වෙලාවට ඒවත් ලියාගන්න. කමක් නැහැ කියන්නේ නැතුව චුට්ටක් ඉන්න කියන්න උනොත් එහෙම. නේද? එහෙමත් වෙනවනේ. just a second නැත්නම් just a minute please. just a minute please දාන්න මේකට. කලින් එකට අවශ්‍ය නැහැ මේක රික්වෙස්ට් එකක් නේ. ඉල්ලීමක් නිසා ඒකට please දාන්න ඕනේ. just a minute please. චුට්ටක් ඉන්න. just a moment please. එහෙමත් පුළුවන්. just a moment please. චුට්ටක් ඉන්න. just a moment please. moment. චුට්ටක් ඉන්න. just a while please කියන්නත් පුළුවන්. just a while. a while කියලා එකටක් තියෙනවා. මෙහෙමත් පුළුවන්. දැන් අපි බලමු එහෙනම් ඉදිරියේ තියෙන වාක්‍ය ටික. දැන්ට සමහරු ලියලත් එක්ක දන්නවනම් ඔන්න ඊළඟට තියෙනවා. අපි දිනපතාම පුවත්පත් කියවනවා. අර විදියට හිතලා පුළුවන් කෙනෙක් ඉන්නවා නම් කිව්වත් කමක් නෑ. අපි දිනපතාම පුවත්පත් කියවනවා. number 4. කවුද වැඩේ කරන්නේ? අපි. කරන දේ තියනවද? ඔව් කියවනවා. එහෙනම් ඒ දෙක ගත්තා. we read මොනවද? අපි කියවනවා කොහොම ලොකුම ප්‍රශ්නේ මොනවද කියවන්නේ? කවද්ද කියවන්නේ කියන එකද? මොනවද කියවන්නේ? නම් we read newspapers. දිනපතාම daily. we read newspapers daily. we read newspapers daily. we read අපි කියවනවා. මොකද්ද කියවන්නේ? newspaper. මම ගන්න ඉංග්‍රීසි පුවත්පත පමණයි. ඒ අනුව හිතුවත් කොහොමද පටන් ගන්නෙ? වැඩේ කරන කෙනා ඉන්නවා. මම ක්‍රියාපදයේ තියෙනවා ගන්නවා. මේ මිලදී ගන්නවා කියන එකට ස්පෝකන් වලදී අපි දැන් මෙතන හරිනම් ඔයා ලියන්නේ නැති බයි කියලා. මිලදී ගන්නවා. දන්න අය. ස්පෝකන් වලදී කියනවා මේ ටේක් කියන වචනේ මිලදී ගන්නවා වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. right? did you take your tickets? tickets ගත්තද? බස් එකේදී අහන්න පුළුවන්. මේ නෙවෙයි වෙන කොහේකට. එහෙනම් අපි එක ඉගෙන ගමුකෝ මේ ගන්නවා කියන වචනේම. I take මම ගන්නෙ. ඉංග්‍රීසි පුවත්පත් පමණයි. පුවත්පත පමණයි. I take අන්න මොකද්ද? ඉංග්‍රීසි පුවත්පතනේ. English newspaper. ද දාන්න ඕන පුවත්පත හින්දා. පුවත්පතක් නම් වෙන්නේ. The English newspaper කියලා කියනකොට ඉංග්ලිෂ් කියලා කියන තැන මේවා මේ දැන්ට පොඩ්ඩක් මේ දන්න අයට හින්දා කියන්නේ දන්න අය ගොඩක් කියන නිසා මේ ගැන වෙනම උගන්වන්න තියෙනවා. The English newspaper. English කියන එක vowel sound එකක්. අපි අහලා තියෙනවානේ අර A E I O U කියලා අකුරු ටික නේ A E I O U. මේ වයින් පැන නැගෙන sounds අපිට වැදගත් වෙන්නේ මේ අකුරු ටික නෙමෙයි. මේ වයින් පැන නැගෙන sounds මොනවද? අ සද්දේ ඈ සද්දේ I වලින් එන શબ્ද තියෙනවා. ඒකෙත් අ කියලා එහෙමයි. iron කියනකොට I R O N I කියන શબ્දෙත් එනවා. ඉග්වානා වගේ. O වලින් ආ શબ્දත් එනවා. අවුල් කියනකොට ආ શબ્දයක් එනවා. ඕනේ පටන් ගන්නෙ. O શબ્ද වෙන වෙලාවල් තියෙනවා. orange කියනකොට එහෙම අන්න O શબ્ද. U කියන එකෙන් එන්න ඕන શબ્දේ U කියන શબ્දේ. right? ආ කියන શબ્දෙත් එනවනේ umbrella කියනකොට. අන්න ඒ මේ වගේ ආ නැත්තම් උ නැත්තම් ඕ right? ඊ වගේ
තවත් ශබ්ද තිබුණා මේකේ ආ සද්දෙත් තියෙනවා කිව්වා. මෙතන ඒ ශබ්ද තියෙනවා right. මෙතන ආ වගේ ශබ්ද තියෙනවා. මෙන්න මේව තමයි vowel sounds right. vowel sounds වලට හිත යොමු කරන්නේ. English right. මෙතන ඊ අකුරත් ඊ ශබ්දෙත් එනවනේ. ඒ යන්නේ English newspaper කියනවා. අන්න දැන් vowel sound එකක් එනවනේ English කියන තැන. vowel sound එකක් එන තැනක ද තිබුණොත් කියන්නේ the කියලා. හරිද? The English newspaper. ඉංග්‍රීසි පුවත්පත. right? කුඩය. The umbrella. කුඩයක් නෙමෙයි කුඩය. right? ඒතෙන්ට අදාළ නීතිය හින්දා ඒක පොඩ්ඩක් එහෙම මතක තියාගන්න. එහෙනම් මම මිලදී ගන්න ඉංග්‍රීසි පත්තරේ පමණයි. නිකම්ම තිබ්බනම් I take පමණයි කියලා පොඩ්ඩක් අමතක කරමු. I take the English newspaper කියලා නෙවෙන්නේ. මම ඉංග්‍රීසි පුවත්පත මිලදී ගන්නවා නැත්නම් ඉංග්‍රීසි පුවත්පත ගන්නවා කියවනම් පමණයි කැලලක් එනවා. එහෙනම් අන්න මෙතෙන්ට දාගන්න එනවා පමණයි. I take only the English newspaper. English කියනකොට capital ලියන්න ඕන. I take only the English newspaper. English newspaper පමණයි. ඉංග්‍රීසි පුවත්පත English newspaper එක පමණයි. මට කියන්න මම මේ පොඩි දෙයක් අහන්නේ. මෙන්න මෙහෙම තිබුණොත් කියන්න ඕන කොහොමද කියලා. විශ්වවිද්‍යාලය කියලා කියන්න වෙනවා. කියන්න ඕන the university ද the university ද? මං කියන්නේ vowel sound එක આવොත් තමයි the කියලා කියන්නේ කියලා. බලන්න මේ u වලින් මෙතන university u කියලා sound එකක් එනවද මේවට? vowel sound අතර තියෙනවද u? එහෙමනේ vowel sound සිංහල භාෂාවෙත් තියෙන අර ප්‍රාණාක්ෂර කියලා කිය ඒවා. එහෙනම් මෙතන the university කියන්නේ මොකද u කියලා sound එකක් මෙතන vowel sounds අතරේ නැහැ. එහෙනම් මේක the university right? ගැන කියද්දි තව නීතියක් තියෙනවා. vowel sound වලින් පටන් ගන්න වචනත් එක්ක ඒක එතකොට කියන්නම්. දැන් ඔය ඔක්කොම කියන්නේ ගියාම මේ කරන එක නෙමෙයි කරන්න වෙන්නේ. right. දෙමව්පියෝ මා වෙනුවෙන් තම කාලය වැය කරනවා. තම කියලා කිව්වේ ඔවුන්ගේ කියන එකනේ. දෙමව්පියෝ මා වෙනුවෙන් තම කාලය කැප කරනවා. එහෙනම් කවුද වැඩේ කරන්නේ? දෙමව්පියෝ. parents-ලා. කරන්නේ මොකද්ද? කැප කරනවානේ. නේද? ක්‍රියාපදේ dedicate කරනවා. නැත්නම් sacrifice කරනවා. parents dedicate කැප කරනවා. මොකද්ද dedicate කරන්නේ? ඔවුන්ගේ කාලය තම කාලය කියන්නේ. their time. මා වෙනුවෙන් ඊළඟට වැදගත් වෙන්නේ ඒකනේ. ඔන්න parents වැඩේ කරන කට්ටිය කරන දේ කැප කරනවා. කැප කරනවා නම් මොකද්ද කැප කරන්නේ? ඒක ඊළඟට ඕන. අන්න කා වෙනුවෙන්ද? මොකටද? හැමදාමද? ඒ කතන්දර ටික ඊට පස්සේ එන්නේ. parents dedicate their time මා වෙනුවෙන් for me. මා වෙනුවෙන් සඳහා. තිස්සේ ඒ වගේ තේරුම් තියෙනවා for වල. මොනවද තියෙන්නේ? තව තියෙනවා. දැනට වෙනුවෙන් සඳහා තිස්සේ පැය දෙකක් තිස්සේ for 2 hours. ඒ වගේ තේරුම් තියෙනවා for වල. තව තියෙනවා දැනට ඒ තේරුම් ටික අපි මේ කරගෙන යනකොට ඕවා තමයි දැන වැදගත් වෙන්නේ. ওই තේරුම් ටික කරමු. ඔවුන් මගේ අධ්‍යාපනය වෙනුවෙන් මුදල් වියදම් කරනවා. අර විදිහට ගන්නව වැඩේ කරන්නේ කවුද? ඔවුන්. they. මොකද්ද කරන්නේ? වියදම් කරනවා. spend.
වියදම් කරනවා නම් මොනවද වියදම් කරන්නේ? මුදල්. they spend money. මොකටද? මගේ අධ්‍යාපනය වෙනුවෙන්. අන්න වෙනුවෙන්. they spend money. ඔවුන් මුදල් වියදම් කරනවා මොකද්ද? ඔවුන් මගේ අධ්‍යාපනය වෙනුවෙන් මුදල් වියදම් කරනවා. they spend money. මගේ අධ්‍යාපනය වෙනුවෙන් for my education. they spend money for my education. ඔවුන් මගේ අධ්‍යාපනය වෙනුවෙන් මුදල් වියදම් කරනවා. දැන් මේව මම කියලා දෙන්න කලින් කරගෙන යනවා ඇති කියලා හිතනවා. දන්නේ නැති වර්ඩ් එකක් තියෙනවා නම් අහගෙනත් කරගෙන යන්න පුළුවන්. right? 8. මම උන්ගේ බලාපොරොත්තු සුන් කරන්නේ නැහැ. මම ඔවුන්ව disappoint කරන්නේ නැහැ. I disappoint කරන්නේ නැහැ. I don't disappoint. ඔවුන්ව කියන්නේ දෙම්. මේ ගැනත් තියෙනවා ඉගෙන ගන්න. මේ ඔවුන් කිව්වම දේ, ඔවුන්ට කිව්වම දෙම්, ඔවුන්ව කිව්වමත් දෙම්, ඔවුන්ගේ කිව්වම දෙයා, ඔවුන්ගේ කියලා වාක්‍යයක් ඉවර කරොත් එහෙම දෙයාස්, ඔවුන් විසින්ම ඔවුන්ම කිව්වොත් themselves, ඔවුන් තනියම මොකක් හරි කරා කිව්වොත් by themselves. එවැනි තව මේවා යෙදුම් තියෙනවා. ඒ පාඩම් එනවා ඉස්සරහට. එතකොට ඒ ගැන කියනවා දැනට මතක තියාගන්න them කිව්වේ ඔවුන්ව කියලා මෙතන. මම ඔවුන්ව disappoint කරන්නේ නැහැ. I don't disappoint them. right? මම මගේ කාලය නාස්ති කරන්නේ නැහැ. වැඩේ කරන කෙනා ඉන්නව කවුද? මම කරන්නේ නැහැ, නාස්ති කරන්නේ නැහැ, waste කරන්නේ නැහැ මම මගේ කාලය. I don't waste මගේ කාලය. මම නාස්ති කරන්නේ නැහැ. මම නාස්ති කරන්නේ නැහැ. මොකද්ද? ඊළඟට ලොකුම ප්‍රශ්නේ ඒකනේ. මොකද්ද නාස්ති කරන්නේ නැති? I don't waste මගේ කාලය. My time. I don't waste my time. මම මගේ කාලය නාස්ති කරන්නේ නැහැ. මම මගේ ගෙදර වැඩ කරන්නේ රැට. මම මගේ ගෙදර වැඩ කරන්නේ රැට. එතකොට වැඩේ කරන්නේ කවුද? මම. I. ක්‍රියාපදි කරනවා. I do. ලොකුම ප්‍රශ්නේ මොනවද කරන්නේ? I do. මගේ ගෙදර වැඩද නිකම්ම ගෙදර වැඩද? මගේ ගෙදර වැඩ. I do my homework. I do my homework. රැට කියන්නේ අන්න at night. ඔය ප්‍රිපොසිෂන් අර කියපු වයින් එකක් ඔය at. ඒකේ විවිධ යෙදුම් තියෙනවනේ. රැට නම් at night. උදේට in the morning. ඒ ප්‍රිපොසිෂන් යොදන ඒ ප්‍රිපොසිෂන් වල තියෙන නීති. in the morning උදේට. in the evening හවසට. in the night කිව්වොත් එහෙම රාත්‍රියේ රැට නෙමෙයි රාත්‍රියේ. හරි? in the night රාත්‍රියේ. එතකොට at night රැට ද නැ. එතකොට තමයි රැට. at dawn අලුයම හිමිදිරි පාන්දර අලුයම at dawn. at noon මධ්‍යාහ්නයේ කියලා කියන්නේ නේද? මධ්‍යාහ්නය. ඒ වගේ at midnight මහරෑ රෑ මැද. at midnight මේ කාලය හා සම්බන්ධ ටිකක් කරා මේ කිව්වේ මෙතෙන්ට මේ කාලයක් ගැන කියවෙච්ච නිසා මෙන්න මෙහෙම තියෙනවා ප්‍රිපොසිෂන්ස් ඒවට දාන. හරි? නීති තියෙන්නේ. මම කිව්වම මේ යන්නේ ඉවර කරන්න ඕනි කියලා සිංහලේ. ඒ වගේ in the morning, in the evening, in the night මේ මෙන්න මෙච්චරක් තමයි අපිට වැඩිපුර දැන් ඉදිරියේ මේ කරගෙන යන ටිකට මතක තියාගන්න ඕනි වෙන්නේ. ඔයා මෙන්න මේ ටික. හරි? මේ තුන මතක තියාගන්න. උදේට නම් in the morning,
හවසට in the evening රැට at night. ඔය ටික තමයි අපිට මේ ඉදිරි කතා කරගෙන යනකොට මේ ඉදිරි කාලෙට අපිට අවශ්‍ය වෙන්නේ. ඒක මතක තියාගන්න. in the night කිව්වේ රාත්‍රියේ, right? රාත්‍රියේ in the night. Eleven. මම වැඩ කරන්නේ පුද්ගලික ආයතනයක ප්‍රයිවට් ෆර්ම් එකක. මම වැඩ කරන්නේ ප්‍රයිවට් ෆර්ම් එකක. කවුද වැඩේ කරන්නේ? මම. I. වැඩ කරනවා කියලා තියෙන වචනයක්. work. මේ work එකේ තේරුම වැඩ කරනවා. එතකොට කරනවා කියලා උතට මේ කලින් එකේ කරනවා වගේ do දාන්න ඕනිද? නෑ. work කියන වචනේ තියෙනවනේ කරනවා කියන තේරුම. work කියන්නේ වැඩ කරනවා. I do ඕනි නෑ. කරනවා කියලා තියෙනවා. play සෙල්ලම් කරනවා. do දාන්න ඕනිද නෑ? කරනවා කියන අදහස ඒකේ තියෙනවා. මේකේ තිබුණේ නෑනේ 10 වෙනි එකේ. මම මගේ ගෙදර වැඩ කරන්නේ රැට. කරන්නේ. මෙතන ගෙදර වැඩ. ඒකේ කරනවා කියලා එකක් නෑනේ. කරනවා කියලා දාන්න උනා. I do my homework at night. I work මම වැඩ කරන්නේ පුද්ගලික ආයතනයක අන්න ඒ ආයතනයක් තුල in ඒත් ප්‍රිපොසිෂන් එකක් මේ අර කියගෙන යන්නේ ඒව දාන හැටි ඔන්න තුල කියන අදහස ආවොත් නැත්තම් ආයතනයක කොහේ හරි තැනක විශේෂයෙන් වට වෙච්ච සීමාවක් තුල ඉන්න තැනක ඒ යන අදහසින් තමයි in දාන්නේ I work in පුද්ගලික ආයතනයක කිව්වම අර එකකනේ අල්කයන්ක් කියන අදහසක් එන්නේ in the private firm කිව්වොත් පුද්ගලික ආයතනයේ එහෙම නෙමෙයි කිව්වේ පුද්ගලික ආයතනයක in a private firm private firm මේක right පුද්ගලික ආයතනයක් I work in a private firm පුද්ගලික සමාගමක් වනේ කම්පැනි එකක් කියන්නේ private company right May I clean the board? Oh, කමක් නැත්නම් doesn't matter. ඊළඟට තියෙන්නේ ඔවුන් වැඩ පටන් ගන්නේ පෙරවරු 8ට. ඔවුන් වැඩ පටන් ගන්නේ පෙරවරු 8ට. කවුද එතකොට වැඩේ කරන්නේ? ඔවුන්. මොකද ඉස්සරහට ගන්න එතකොට? they පටන් ගන්නවා. ඒකනේ ක්‍රියාව. ඔවුන් පටන් ගන්නවා. they start. මොනවද? වැඩ. අන්න දැන් බලන්න. වැඩ කරනකොටත් work කියනවා. වැඩවලටත් work කියනවා. right? they start work. ඔවුන් වැඩ පටන් ගන්න. පෙරවරු 8ට. පෙරවරු 8ට කියනකොට අන්න තවත් මේ අර in on at වල නීතියක් වෙලාවක් ඉදිරියේ ඒ වෙලාවට කියන්න දාන්නේ to නෙමෙයි at. ඒක තමයි preposition වලින් නීතිය. at 8 am right පෙරවරු 8ට they start work at 8 am anti meridium කියන එක පෙරවරු am ඒවා ඉංග්‍රීසි වර්ඩ් නෙමෙයි කෙටියෙන් වෙන භාෂා වලින් ලැටින් වලින් එහෙම ආපු words ඊළඟට තියෙනවා අපිට ප්‍රමාණවත් පහසුකම් ලැබෙනවා අපිට ලැබෙනවා ප්‍රමාණවත් පහසුකම් කාටද ලැබෙන්නේ අපිට we ලැබෙනවා get ප්‍රමාණවත් පහසුකම් enough facilities මේක શબ્ද කරන්නේ enough කියලා
right? සමහරු ඇති පළමු වතාවට අහපු අය. enough facilities. We get enough facilities. අපිට ලැබෙනවා ප්‍රමාණවත් පහසුකම්. ඔවුන් ප්‍රවාහන පහසුකම් සපයනවා. කවුද සපයන්නේ? ඔවුන්. they. මොකද්ද කරන්නේ? සපයනවා. provide. මොනවද සපයන්නේ? ප්‍රවාහන පහසුකම්. transport facilities. They provide transport facilities. ඔවුන් ප්‍රවාහන පහසුකම් සපයනවා. ඔවුන් දිවාහාරය සඳහා මිනිත්තු 30ක් දෙනවා. ඔවුන් දිවාහාරය සඳහා මිනිත්තු 30ක් දෙනවා. එහෙනම් ඒගොල්ලෝනේ දෙන්නේ. දෙනවා. they give. මොනවද දෙන්නේ? දිවාහාරය සඳහා මොනව හරි දෙනවද? මිනිත්තු 30ක් දෙනවා. මිනිත්තු 30ක් නේ දෙන්නේ. they give 30 minutes. දිවාහාරය සඳහා කියන්නේ අපි දන්නවනේ දැන් for lunch. they give 30 minutes for lunch. lunch එක සඳහා දෙනවා මිනිත්තු 30ක්. they give 30 minutes for lunch. they give 30 minutes for lunch. සේවාලාභීන් අපගේ සේවය අගය කරනවා. සේවාලාභීන් අපගේ සේවය අගය කරනවා. කවුද වැඩේ කරන්නේ? සේවාලාභීන්. ක්ලයන්ට්ස්ලා. සේවාලාභීන් ක්ලයන්ට්ස්ලා අපගේ සේවය අගය කරනවා. හරි? ක්ලයන්ට්ස් මොකද කරන්නේ? අගය කරනවා. appreciate කරනවා. ක්ලයන්ට්ස්ලා appreciate කරනවා. අපගේ සේවයනේ appreciate කරන්නේ. our service. clients appreciate our service. clientsලා අපේ සේවය අගය කරනවා, appreciate කරනවා. අනික මම කිව්වේ praise කියලා. වර්ණනා කරනවා. praise. right. 70. ඔවුන් අපේ ආගන්තුක සත්කාර වලට කැමති. කැමති කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ ක්‍රියාපදයක්. හරිද? කැමති. මේවට කියන්නේ action verb කියලා. මේ පටන් ගන්නවා, ලැබෙනවා, සපයනවා. මේ action non action verb තියෙනවා. කැමති, දැනෙනවා. ඒ වගේ තියෙනවා. දන්නවා. ඉංග්‍රීසි භාෂාවේ එහෙම ක්‍රියාපද ටිකක් තියෙනවා. අපි ඒවා මේ වාක්‍ය අතර ඉගෙන ගන්නකොට කෙලින්ම අපිට සරලවම මිතතින්ම අපි දැනගන්නවා මේවා ක්‍රියාපද. මේවට ඔය be verb දාන්න ඕනි නෑ කියලා. මොකද දැනට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ අපි ඉදිරියේදී වැඩ කරගෙන යන ආකාරය අනුව. right? ඔවුන් අපේ ආගන්තුක සත්කාර වලට කැමති. කවුද කැමති? ඔවුන්. they. අන්න කැමති ක්‍රියාපදයක්. they like. මොනවටද? අපේ ආගන්තුක සත්කාර වලට. they like our hospitality. ආගන්තුක සත්කාර. hospitality වලට කැමති. they like our hospitality. hospitality. ආගන්තුක සත්කාර. they like our hospitality.
ඔවුන් සති අන්තයේදී පන්ති පවත්වනවා. ඔවුන් සති අන්තයේදී පන්ති පවත්වනවා. කවුද වැඩේ කරන්නේ? ඔවුන්. they. මොකද්ද කරන්නේ? පවත්වනවා. hold. මොනවද? පන්ති. classes. they hold classes. සති අන්තයේදී අන්න අර වගේ තවත් ඉගෙන ගන්න වචනයක් තියෙනවා. at weekends. සති අන්තයේදී at weekends. weekends වලදී කියන්නේ at weekends. they hold classes at weekends. on weekends වලදී classes පවත්වනවා. අපි වසරකට වරක් විනෝද ගමනක් සංවිධානය කරනවා. කවුද වැඩේ කරන්නේ? අපි. we. මොකද්ද කරන්නේ? සංවිධානය කරනවා. organize කරනවා. මොකද්ද? සංවිධානය කරනවා නම් මොකද්ද? විනෝද ගමනක්. එහෙමනේ. ඔව්. විනෝද ගමනක්. විනෝද ගමනක්. පික්නික් එකක්. we organize a picnic. PICNIC. we organize a picnic වසරකට වරක්. වසරකට වරක්. අන්න වරක්නේ. once a year. වසරකට වරක්. once a year. we organize a picnic once a year. අපි වසරකට වරක් විනෝද ගමනක් සංවිධානය කරනවා. අපි කෙසේ හෝ අපේ ඉලක්ක ජය ගන්නවා. අපි කෙසේ හෝ අපේ ඉලක්ක ජය ගන්නවා. කවුද වැඩ කරන්නේ? අපි. we. කරන්නේ මොකද්ද? ජය ගන්නවා. ඉලක්ක. ඉලක්ක වගේ දේවල් ජය ගන්නවට කියන්නේ achieve කරනවා. we achieve. මොනවද? අපේ ඉලක්ක. our targets නැත්නම් goals. we achieve our targets. කොහොමද? කෙසේ හෝ. at any price. කෙසේ හෝ. තව තියෙනවා තේරුම්. කෙසේ හෝ කියන්නේ. කොහමද මේ at any price කියේ මොකද්ද? කෙසේ හෝ. එහෙම තව තියෙනවනේ. somehow or the other. කෙසේ හෝ. somehow or the other. කෙසේ හෝ. anyhow. at all price. at all price. sorry, at all cost. at any price. at all cost. at all cost කියන්නේ කෙසේ හෝ. මේ ඔක්කොම මතක තියාගන්න බෑ. ඔයා එකක් මතක තියාගන්න. හරි? අනිත් මතක තියාගෙන තියෙන්නේ මේ පාවිච්චි කරන්න ගියාම ඇහෙනකොට මේ ඉංග්‍රීසි භාවිතා කරනකොට මේ හා සම්බන්ධ තව දේවල් වලට මතක හිටිනවා. එහෙම හිටින පාවිච්චි කරන්න ඕනේ. ඒකයි මම වැරදිලා හපු. ආසන්න වචනයක් හරි කිව්වොත් ඒකට හොඳයි කියලා කියන්නේ ඒකයි. එහෙම හරි කියලා පාවිච්චි කරන්න ඕන මුලින්. මේකේ හොඳ ෆ්ලුවන්සි එකක්. හොඳ චතුරත්වයක් පරිචයක් ලබා ගන්න මේ ඉස්සෙල්ලා පාවිච්චි කරන්න එපා. ඒකෙන්ද මුලින් ආසන්න වචන ඕ පාවිච්චි කරලා කියන දේ කියන්නේ. at all cost කියන්නේ කෙසේ හෝ. at all cost. කීයක් ගියත් මම ඒක කරනවා. එහෙම කියන්නත් at all cost. present simple tense singular. හරි? එතන කලින් එක මොකද්ද? plural කියලානේ දෙමුනේ. බහුවචන. ඒ කියන්නේ ඒ වාක්‍ය හැම එකේම වැඩේ කරන්න හිටපු අය, ක්‍රියාව කරන්න හිටපු අය, කරන අය බහුවචනනේ. එක්කෙනාට වැඩි. ඉංග්‍රීසි භාෂාවේ බහුවචන. I සහ you තිබුණානේ. I එක්කෙනයි මම. ඒ වුණාට ඉංග්‍රීසි භාෂාවේ ඒක plural, right? you ඔබ එක්කෙනයි. ඒකත් plural. ඒක තමයි විශේෂයෙන් දැනගන්න ඕන. plural කියලා. අනිත්ව කියනකොටම දන්නවා අපි කියනකොට එක්කෙනාට වැඩි, ඔවුන් කියනකොට එක්කෙනාට වැඩි.
ජැක් ඇන්ඩ් ජිල් කිව්වම කෙනාට වැඩි. මෙන්න මේ දෙක ඇතුළු මේකේ තිබිච්ච හැමදේම ප්ලූරල්. දැන් මේ කියන්නේ යන්නේ මුලට එක්කෙනෙක් આવොත් පුංචි වෙනසක් වෙනවා ක්‍රියාපදයට. මහ ලොකු වෙනස් ටිකක් නෙමෙයි. පොඩි වෙනස්කම් දෙක තුනක් තියෙනවා. බලන්න මේ නෝට් එක. මෙම වාක්‍ය රටාවේ ක්‍රියාව කරන්නා, ඒ කියන්නේ doer ඒක වචන වන විට ක්‍රියාපදයද ඒක වචන විය යුතුය. මේ present simple tense වල තියෙන නීතියක්. මම කිව්වා මේ නීතිය බලපාන්නේ කොහොමද? අපි කතා කරන්න යනකොට කොහොමද ඒකේ තියෙන බලපෑම කියලා. සාමාන්‍යයෙන් ක්‍රියාපද පවතින්නේ බහුවචන ආකාරයෙන් වන අතර. ඒ කියන්නේ කවුරු හරි වාගෙන් ඇහුවොත් එහෙම ගන්නවා කියලා. ගන්නවට මොකද්ද කියන්නේ? take. ඔය කියන්නේ බහුවචන ක්‍රියාපදේ. right? ලියනවා write. බහුවචන ක්‍රියාපදේ ඔය කියන්නේ ඔයා. එහෙනම් කලින් කිව්වනේ දුව ඒක වචන නම් ක්‍රියාපදෙත් ඒක වචන වෙන්න ඕනි කියලා. එහෙනම් අපිට ඒක වචන ක්‍රියාපද හදාගන්න වෙනවා. තියෙන්නේ බහුවචන විදියට. ඒ හදාගන්න හැටි තමයි මේ කියන්නේ. ඔයාලා දැනටමත් දන්නවා ඇති ක්‍රියාපදයක් අගට s දාලා පුළුවන් ඒක වචන කරන්න. ඔන්න දැන් පටලැවෙනවා සමහරවිට. ක්‍රියාපදයක් අගට s දාලා ඒක වචන කරන්න පුළුවන් ක්‍රියාපද. table කියන එකට s දැම්මොත් tables, chair, chairs. ඒ ක්‍රියාපද නෙවෙයිනේ. ඒවා යම් කිසි දෙයක් හඳුන්වන පදනේ. නාම පද කියලා කියන්නේ ඒවටනේ. ඒව බහුවචන වෙනවා. ක්‍රියාපදයකට s දැම්මම ඒක ඒක වචන වෙනවා. එක්කෙනෙක් කරනවා. right? අපි ලියනවා නම් හැමදාම මොනවා හරි දෙයක් we write. ඇය ලියනවා හැමදාම හරි සිරිතක් හැටියට ලියන දෙයක් නම් she writes. s දාලා පුළුවන් අන්න ඒක වචන කරේ ක්‍රියාපදේ. right? කරනවා මොකද්ද? බොහෝ ක්‍රියාපදයකට s අකුරක් එකතු කිරීමෙන් ඒක වචන ක්‍රියාපදය සාදාගත හැක. මේ ඒකට උදාහරණ ටිකක්. look මොකක්ද ඒක වචනේ එහෙනම්? looks. ඒක එහා පැත්තේ ලියා ගන්න පුළුවන් ටේබල් එක හිස් වෙනවට. notice කියනවා දකින්නවට. දකින්නවට notice කියනවා ක්‍රියාපදයක්. තව එකක් දන්න ඕනේ ඔයාලා notice. ඒ දැන්වීම. ඉතින් ඒක ක්‍රියාපදයක් නෙමෙයිනේ. ඒක නාමපදයක්. notice කියලා ක්‍රියාපදයකුත් තියෙනවා. දකින්නවා ඇස ගැටෙනවා කියන එක. මොකද්ද? ඇස ගැටෙනවා. දකින්නවා. notice. කාට හරි කියන්න පුළුවන්. I noticed you last Monday at Ambilipitiya Junction. Oh, Walava Junction. Oh, Ambilipitiya Town. Right? Oh, Udagama Junction. මොකක් හරි නම් කියලා. Right? I noticed you. මම ඔයාව දැක්කා කියන එක. frown කියන්නේ රවණවට. frown රවණවා. එහෙනම් එක්කෙනෙක් රවණව නම් frowns. wink කියන්නේ ඇස් ගහනවට. ඇස් ගහනවා, ඇස් කහනවා නෙමෙයි, ඇස් ගහනවා, wink කරනවා. එහෙම එක්කෙනෙක් කරනවා නම් winks. glare කියලා කියන්නේ අර ඇස් ලොකු කරන් බලන් ඉන්නේ මොකක් හරි දිහා. අමාරු කියන්නේ කටත් තරම් බලන් ඉන්නේ මොකක්ද දිහාද කියලා අහන්නේ. මේ මුව අයා බලා සිටිනවා කියන්නේ. ඒ වගේ ඇස් දෙකත් ලොකු කරගෙන බලන් ඉන්නවා. ඔන්න සාමාන්‍යයෙන් එහෙම එවැනි ගොඩාක් ක්‍රියාපද වලට පුළුවන් වෙනවා ඒ s එකක් දාලා එහෙම මේ ඔක්කොම දීලා නැහැ. ඉතින් ওই වගේ s එකක් දාලා බොහෝ ක්‍රියාපද වලට පුළුවන් ඒක වචනය හදාගන්න. මෙන්න තව නීතියක් තියෙනවා පොඩියට. මොකද්ද? නමුත් යම් කිසි ක්‍රියාපදයක් s sh ch x o යන ආකාරයකින් අවසන් වන විට එවැන්නක් ඒක වචන කිරීමේදී අගට es එකතු කරයි. ඕක නීතියක් හැටියට කටපාඩම් කරගත්තේ නැතුවත් බලන්නකෝ අපිට මතක තියාගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මොකද්ද? බලන්නකෝ මේකට නිකන් s දාලා කියන්න පුළුවන්ද කියලා මේ දීලා තියෙන වචන ටිකට. එහෙම බලන්නකෝ නේද? නීතිම ඕනේ එහෙම s දාලා කියන්න පුළුවන්ද? බෑ. බැරි නම් ඔය අනිවාර්යෙන් මේක කියන්න පුළුවන් වෙන්න ඒක වචන කරන්න ක්‍රමයක් තියෙන්න එපයි. s සද්ද එන්න. දාන්න වෙනවා es නැත්තම් කියන්න බෑ. දාලා බලන්න මේවට.
කිස් කියන එකට s දාලා කියන්න බෑනේ. wish කියන්නේ පැතුම, ප්‍රාර්ථනය. හැබැයි ක්‍රියාපදවලදී ප්‍රාර්ථනා කරනවා. ප්‍රාර්ථනා කරනවා, wish කරනවා. තව බලාපොරොත්තු වෙනවා කියලා තේරුමක් තියෙනවා. අපි ඉදිරියේදී මේ පාඩමක් තියෙනවා. මේ wish කියන එක ගැන එහෙම බලාපොරොත්තු වෙනවා කියන අදහස තියෙනවා. wish catch අල්ලනවා. s දාලා කියන්න බෑනේ. මාස්ක් එකක් දාලා ඉන්නේ මේ දවස්වල ප්‍රශ්නයක් වෙන්නේ නැහැ නැත්තම් නේද? ජන සමාජයට ගිහිල්ලා මේකට නිකන් s දාලා කියන්න ගියාම ඔක ගැටලුවක් එනවා. fix සවි කරනවා. fix සවි කරනවා. do නම් හැබැයි s දාලා කියන්න පුළුවන් වගේ නිකන් එහෙම ගැටලුකාරී තත්ත්වයක් උදා වෙන්නේ නැහැ do වලදී. නමුත් o වලින් අවසන් වෙනවා නම් ඔකටත් es දාලා තමයි සාමාන්‍යයෙන් ඒක වචන කරන්නේ. right? එතකොට do's නෙමෙයි මේක කියන්නේ කොහමද? does. dos කොහමද? does. නැත්තම් dos වගේනේ නිකන් මෙත් දැම්මා. එහෙනම් go කියන එකට s දාලා එක්කෙනෙක් යනවා නම් දැන් do වලට s දාලා do's කියන්න බැරුණා go වලට s දාලා ගස් එහෙම නෙමෙයි. ඒක goes තමයි හොඳේ. හරි. ඔන්න තව නීතියක් තියෙනවා. ඉතින් මේ නීති ඔක්කොම මතක තියාගන්න ඕනේ නැහැ. මේ කතා කරනකොට මෙහෙම ඕනේ නැහැ. ඔයා බලන්න ඉතින් මේ තියෙන නීති කතා කරනකොට ඇත්තටම මේ මතක තියාගන්න ඕනේව නෙමෙයි. මේක අපි පාවිච්චි කරනකොට තේරෙයි. මේ බලන්නකෝ. මෙතන නම් ඔන්න කියන්න බෑ. s දාලා කියන්න බෑනේ. එතකොට ඔයා කියන්නේ කොහොමද es දාලා? kisses, wishes, catches, fixes, does. શબ્ද කරන හැටි එහෙමනේ. කොහොමද? kisses, wishes, catches, fixes, does. නැතුව කියන්න බෑ. ඔන්න එහෙම කියන්න වෙනවා දැන් es දාලා. හරිද? කතා කරනකොට දෙනවා ගැටලුකාරී තත්වයක් s දැම්මොත් මෙහෙම තමයි කියන්නේ. එහෙනම් මෙන්න මේ නීතිය මොකද්ද? y අකුරකින් අවසන් වන ක්‍රියාපද එක වචන කිරීමේදී y අකුරට පෙර අකුර වවල් එකක් නම් ඒ කියන්නේ y අකුරට කලින් අර a e i o u වලින් එකක් තියෙනවා නම් ආගට s පමණක් එකතු කොට ඒක වචන ක්‍රියාපදය සෑදිය හැක. ඒ කියන්නේ play තියෙනවා y අකුරට කලින් a අකුර a e i o u වවල් එකක් නේ. නිකම් s දැම්මා. plays, say එහෙමයි says, enjoy, enjoys, convey කියලා කියන්නේ. enjoy කියන්නේ විනෝද වෙනවනේ. convey පිරිනමනවා. පිරිනමනවා. I came to convey my thanks. මම ආවේ මගේ ස්තුතිය පිරිනමන්න. convey පිරිනමනවා. conveys e තියෙනවනේ vowel sound එකක්. pray ගොදුර. sorry මේ pray pray යාඥා කරනවා. යදිනවා යාඥා කරනවා pray. pray කියන්නේ ගොදුර. right? praise කියලා පුළුවන් අගට y වලට කලින් vowel එකක් තියෙනවා ඒ කියලා. දැන් ඉතින් ওই නීතිය නැතුණාට ඔයාලට කියන්න ගියාම ගැටලුවක් නැහැ නේ s දාලා. කතා කරනකොට ඔක y එක නිකම්ම s දැම්මද මොකක්ද කරාද කියලා තේරෙන්නේ නැහැ කතා කරන වෙලාවට. ඒක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. නේ? pray එකට praise දාලා කිව්වා කියලා මේක කොහොමද y වලට කලින් vowel තිබ්බද නැද්ද? ප්‍රශ්නයක් නැහැ. කියන්න පුළුවන් නේ. කියන්න පුළුවන්. ඒකෙන්ද ගැටලුවක් වෙන්නේ නැහැ. ඔන්න දැන් ඊළඟ නීතිය. y අකුරට පෙර අකුර vowel එකක් නොවේ නම් vowel නැත්තම් consonant කියලා කියන්නේ. consonant එකක් නම් අග ඇති y ඉවත් කොට ඒ වෙනුවට ies එකතු කොට ඒක වචන ක්‍රියාපදයේ සෑදිය හැකියි. y අයින් කරා ඒ වෙනුවට ies දැම්මා. දැන් බලන්න ඒකත් ඉතින් එහෙම දැම්මද කියලා කතා කරනකොට පේන්නේ නැහනේ. fly flies කියලා කියන්න පුළුවන් නේ શબ્දයක් දාලා. යෝකේ ලියලා තියෙනකොට තමයි දන්නේ මේ y අයින් කළා මේකට ies දානවා. මොකද y වලට කලින් තියෙන්නේ l අකුරක්. ඒක vowel එකක් නෙවෙයි. කතා කරන්න ගියාම මේ ගැටලුව නෑනේ. ඒකයි මම කිව්වේ කතා කරනකොට මේ ප්‍රශ්න ටික නෑ. ඉතින් s දාලා s શબ્දයක් එන්න ඕන. ඒකයි ඔයා මතක තියාගන්න.
ඒක වචන නම් වැඩි කරන කෙනා ක්‍රියාපදයේ s શબ્දයක් කියනවා present continuous tense එකේදී. cry අඬනවා. වවල් එකක් නෙවෙයිනේ තියෙන්නේ y වලට කලින්. y අයින් කරා es දැම්ම cries නේද? flies cries satisfy මොකද්ද satisfy කියන්නේ? තෘප්තිමත් කරනවා තෘප්තිමත් වෙනවා සෑහීමකටපත් කරනවා satisfy satisfies is දාලා සද්දේ ළඟලා කියන්න පුළුවන්. modify නවීකරණය කරනවා modifies reply replies right එතකොට ඒක s දාලා කියන්න පුළුවන්. ඉතින් s શબ્දය අනුව කතා කරනකොට මේ නීති දන්නේ නැහැ මෙහෙම දාලාද නැද්ද කියලා શબ્ද කියන්න පුළුවන්. අර s දාලා කියන්න බැරි තැනදී තමයි es શબ્ද දැම්මම શબ્ද පොඩ්ඩක් වෙනස් කරලා කියන්න වෙනවා. ඒක තමයි දැනගන්න තියෙන්නේ හොඳට. ඕන්න දැන් මේ විදිහට අපි එවැනි වාක්‍ය කීපයකුත් බලනවා. මේ වයිදී ඉතින් මම කතා කරන්න ගිහිල්ලා මේක එක වචන උනේ නැහැ කියලා බය වෙන්න එපා. ටික කාලයක් යනකොට ඒක හදාගන්න පුළුවන්. right මොනවද ශ්‍රී ලංකාව තේ අපනයනය කරයි. ශ්‍රී ලංකාව තේ අපනයනය කරයි. කවුද වැඩි කරන්නේ? ශ්‍රී ලංකාව. ශ්‍රී ලංකා මොකද්ද කරන්නේ? අපනයනය කරනවා. අපෙන් යවනවා. එක්ස්පෝර්ට් කරනවා. එකයිනේ ශ්‍රී ලංකාව. අන එක්ස්පෝර්ට්ස් මොනවද? ටී. ශ්‍රී ලංකා එක්ස්පෝර්ට්ස් ටී. ශ්‍රී ලංකාව තේ අපනයනය කරයි. ආනයනය කරනකොට ඔයාලා දන්නවා ඉම්පෝර්ට් කියලා. ඕන කුණු ගොඩක් විකුණන්න හදන්නේ මේවා ඉම්පෝර්ටඩ් බඩු කියලානේ. ආනයනය කරන ලද අපේ සමාගම අපට හොඳට ගෙවනවා. කවුද වැඩේ කරන්නේ? අපේ සමාගම. our company එක. මේක කොම්පැනි නෙමෙයි කම්පැනි. කොහමද? කම්පැනි. our company මොකද කරන්නේ? ගෙවනවා. පේනේ. දැන් S එකක් දාන්න ඕන. වවල් එකක් නේද තියෙන්නේ y වලට කලින්. එහෙනම් නිකන්. our company pays අපිට us හොඳට well. our company pays us well. අපේ කම්පැනි එක අපිට හොඳට pay කරනවා. එකක් හින්දා pays. අම්මා උදේ පාන්දරින් නැගිටිනවා. දීලා තිබුණාට පටන් ගන්න තැන. කවුද වැඩේ කරන්නේ? මගේ අම්මා. නැගිටිනවා. නැගිටිනකොට get up කියලා කියන්නේ. දැන් S එකක් දාන්න එපායි. කොතෙන්ද දාන්නේ? මෙතෙන්ටද මෙතෙන්ටද? මේම නීතියක් තියෙනවා. මේ ක්‍රියාපදේ හෙල්ලලා ඉන්නේ කොටස් දෙකකින්නේ. හරි? phrasal verb එකක්. තනි verb එකක් නෙමෙයි. එවැනි අවස්ථාවක ing දාන්න ඕන වුණත්, past tense කරන්න ඕන වුණත්, ඒක වචන කරන්න ඕන වුණත් කරන්නේ මේ පළවෙනි කොටසට. එහෙනම් S දාන්නේ මෙතෙන්ට. mother gets up උදේ පාන්දරින් early in the morning. mother gets up early in the morning. අම්මා උදේ පාන්දරින් නැගිටිනවා. සාමාන්‍යයෙන් කරන දෙයක්. ඊළඟට ඇය තේ හදනවා. ඊළඟට ඇය තේ හදනවා. next ඇයනේ හදන්නේ. she make them makes tea. කතා කරනකොට ඔක කියන්න පුළුවන්. හොඳයි. තේ හදනවා කියලා she makes tea. right? shall I make a tea for you? මම ඔයාලට තේ එකක් හදන්නද? prepare කියන එකනේ අර ඉගෙනගෙන තියෙන එක. prepare tea. තේ පිළියෙල කරනවා. එහෙම හරි. සාමාන්‍යයෙන් කතා කරනකොට මේ කියලා කියන්න පුළුවන් කතා කරන වෙලාවට. අරව දන්න හින්දා මේවත් මේ අසර දාන්නේ ඒකයි. මෙහෙමත් පුළුවන් කියලා පෙන්නන්න. නැත්තම් කවුරු හරි කියනවා මේක නෙමෙයි හදනවා. ඕක මේ prepare නේ. මෙහෙම පුළුවන්. ස්පෝකන් වලදී එහෙම පුළුවන්. right? පසුව ඇය මාව අවදි කරනවා. අවදි කරවනවා නේ. කරනවා. පසුව ඇය මාව අවදි කරනවා. පසුව then
නැත්නම් after that. ඇයිනේ එළිය කරන්නේ she අන්න අවදි කරනවට කියන්නේ wake up. මොකද්ද? wake up. හැබැයි දැන් ඔය මාව අපිව ඔවුන්ව ඒවා pronouns නේ. මම නාම පදයක් වෙනුවට දාන්නේ. මගේ නම වෙනුවට මට කියන්න පුළුවන් මම කියලා. මට ඔයාගේ නම කියලා කතා කරලා ඊළඟට මට පුළුවන් ඔහු නැත්තම් ඇය කියලා කියන්න. ඒව තමයි pronouns කියන්නේ. right? සර්වනාම pronouns. මේ pronoun එකක් නම් එන්නේ මේකත් එක්ක මාව නැගිටවනවා. ඇයව නැගිටවනවා. ඒව ඇය මාව අපිව අන්න ඒ වේගලාවට මේක දාන්නේ මේ දෙක මැදට. wake me up මාව අවදි කරවන්න. උදේ 6ට මාව අවදි කරවන්න. wake me up at 6 am. ක්‍රියාපදයේ කොටස් දෙකකින් හැදලා තියෙන ලාවට කාට හරි මේක කෙරෙන දෙයක් නම් කවුරු හරි මේකට සම්බන්ධයි නම් ඒක ප්‍රොනවුන් එකක් නම් ඒ දෙක මැදටයි දාන්නේ. අම්මව නැගිටවන්න. wake mother up නෙවෙයි wake up your mother. right? ඔයාගේ අම්මව. ඔයාගේ අම්මනේ එතන. right? wake up your mother. මෙතන දාන්නේ. right? කිටියව හැරවන්න. wake up kitty. ඒ වගේ. right? හැරවන්න කියලා කියනවනේ සමහරලාන්නේ. ඉන්පසු ඇය කෑම පිසීම පටන් ගන්නවා. මෙතන ලියුනේ නේ. she then wake me up නෙන්න ඕන. ඇය කෙනා හින්දා මෙතෙන්ට තමයි අර එස් අකුර දාන්නේ. she wakes me up. next sorry then she wakes me up. ඊළඟට ඇය මාව අවදි කරනවා. ඉන්පසු ඇය කෑම පිසීම පටන් ගන්නවා. cooking පටන් ගන්නවා ඇය. ඊට පස්සේ ඉන්පසු after that ඊට පසු ඉන්පසු ඇය කෑම පිසීම පටන් ගන්නවා. she starts cooking. කෑම පිසීම ඇය cooking පටන් ගන්නවා. after that she starts cooking. cooking පටන් ගන්නවා. තාත්තා හැමදාම ගෙදර එනවා. අන්න වැඩේ කරන්නේ කවුද? තාත්තා. father මොකද්ද කරන්නේ? එනවා come. හැබැයි තාත්තා එක්කෙනා හින්දා comes home. father comes home හැමදාම every day. father comes home every day. මාමා ගෙදර එන්නේ 4 ගාතින්. මාමා ගෙදර එන්නේ 4 ගාතින්. කවුද එන්නේ? මාමනේ. uncle comes home on his all fours. on someone's all fours කියන්නේ යමෙක්ගේ 4 ගාතින්. යමෙක් වෙනුවට හිස් දැම්ම ඔහුගේ. on his all fours 4 ගාතින්. පෙරේරා මහත්තයා උගන්වන්නේ ඉංග්‍රීසි. කවුද වැඩේ කරන්නේ? මිස්ටර් පෙරේරා. මිස්ටර් පෙරේරා උගන්වනවා. ටීච් නේ. එතකොට අන්න දැන් එස් දාන්න වෙනවා. දාලා කියන්න පුළුවන්ද මෙතෙන්ට? ටීච් කියලා. පුළුවන් වැලමිට තියලා කියන්න ඕනේ. මිස්ටර් පෙරේරා ටීචර්ස් මොනවද? ඉංග්‍රීසි. මිස්ටර් පෙරේරා ටීචර්ස් ඉංග්‍රීසි. ඉංග්‍රීසි උගන්වනවා. ඔහු පන්තියට සහභාගී වන්නේ දවසක් කර දවසක්. ඔහු පන්තියට සහභාගී වෙන්නේ දවසක් කර දවසක්. ඔහුනේ වැඩේ කරන්නේ. හි සහභාගී වෙනවා.
attend එක්කෙනෙක් ඉඳ attend පන්තියකට participate කියන්න පුළුවන්. එතකොට in කියලා තව preposition එකක් දාන්න වෙනවා. එතන නීතියක් තියෙන හින්දා මම මේ වචනේ පාවිච්චි කරේ නෑ මේ වෙලාවේ. word followed by prepositions කියන පාඩම යටතේ එවැනි නීති කියලා දෙනවා. he attends පන්තියට දන්න පන්තියක් the class. he attends the class දවසක් අර දවසක් every other day දවසක් කර දවසක් he attends the class every other day. ඔයාලා මෙහෙම තිබුණොත් මිස්ටර්නේ මහත්තයෙක් කියලා දන්නවා. මෙහෙම තිබුණොත් මිසිස් මෙහෙම ලිව්වොත් මිස්ටර් මහත්මිය. මෙහෙම ලිව්වොත් මිසිස් මහත්මිය. එතකොට විවාහකයි. විවාහකයි නෙමෙයි විවාහකයි. right? ඒ සමහර මහත්මියලා මිසිස්. එතකොට විවාහක නැත්නම් අවිවාහකයි. මිස්. දැන් බලන්නකො මේගොල්ලෝ විවාහකද නැද්ද කියලා දන්නේ නැහැ මිස්ටර් ඕනම කෙනෙක්. මේගොල්ලෝ මිසිස් කියපු ගමන් දන්නවා අන්න හරි විවාහකයි. ඒක නිසා මේගොල්ලෝ ෆයිට් කරනවනේ. එහෙම බෑ අපිටත් එහෙම දැනගන්න බැරි වෙන එකක් ඕන කියලා. එහෙම ඉඳලා දීලා තියෙනවා එකක්. මෙහෙම. MS කියලා කියන්නේ. මොකද්ද? MS. MS අයේෂා. දන්නේ නැහැ විවාහකද නැද්ද කියලා කාන්තාවක් කියලා විතරයි දන්නේ. සඳුදාවක් කර සඳුදාවක් කියන්නේ එහෙනම් දන්නවා. every other Monday. මාසයක් අර මාසයක් every other month. ඒ වගේ පුළුවන්. right? අවසාන එක ආච්චි අම්මා මාසයකට වරක් නැත්නම් මාසයකට වරක් සිල් සමාදන් වෙනවා. grandma කෙටියෙන් ආච්චි අම්මට grandma සමාදන් වෙනවනේ. observe එක්කෙනා හින්දා observes සිල්. grandma observes සිල් කොහමද? මාසයකට වරක් once a month. grandma observes සිල් once a month. ආච්චි අම්මා මාසයකට වරක් සිල් සමාදන් වෙනවා. right. past simple tense ගැනයි තියෙන්නේ. right? මේ අතීත කාලයට අයත් කරලා ඉවර වෙච්ච ගැන කියන්න තියෙන සරලම ටෙන්ස් එක සිම්පල් එක. right? මොකද්ද මේකෙදි කරන්න කියලා තියෙන්නේ? මොනවත් එහෙම විශේෂයක් තාම නැහැ. පැහැදිලි කිරීම හැටියට දීලා තියෙනවා. අතීතයේ යම් මොහොතක සිදු කරන ලද හෝ සිදු වූ ක්‍රියාවන් ප්‍රකාශ කිරීමට අතීතයේ කරපුවා නැත්නම් සිද්ධ වෙච්ච ප්‍රකාශ කරන්න මෙම කාලය භාවිතා කරයි. මේදී ක්‍රියාපදයේ අතීත කාල ස්වරූපය නැත්නම් past tense එක භාවිතා වේ. පොඩි වැඩක් තමයි දැනගන්න තියෙන්නේ. ක්‍රියාපදවල අතීත කාල ස්වරූපය දැනගන්නට ඕනි. දැන් අපි ඉදිරියට පාවිච්චි වෙන වචන කීපයක් තියෙනවා මේ ටියුට් එකේ. ඒ වගේ අතීත කාල ස්වරූපය දැන් දීලා තියෙනවා. මීට අමතරව තව බොහෝ තියෙනවා. ඒවා අපි ඉදිරියේදී අපිට හමු වෙනවා වාක්‍යවල. bring දන්නේ නැත්නම් තේරුම ලියා ගන්න තමයි ඉස්සරහා ඉඳ තියලා තියෙන්නේ. ශබ්ද කරන හැටිත් අවශ්‍ය කෙනෙකුට ලියා ගන්න පුළුවන්. bring ගේනවා brought ගෙනාවා. දන්නේම මේ වෙනකොට ලියලත් ඇති. ඊටාම හොඳයි එහෙම කරා නම්. මොකද මේක දැක්කහම එහෙම ලියන්න හිතෙනවනේ දන්නව නම්. තේරුම් එහෙම නම් ලියන්න ඕනෙත් නෑ දන්නේ. දන්නව නම් ලියන්නේ නෑනේ ඉතින් නේද? ඔව්. ඒක නිසා ලියලා නැතුව ඇති දන්න අය. buy මිලදී ගන්නවා. මිලදී ගත්ත bought. මේ දෙක සමහර වෙලාවට සමහර අයට පැටලෙනවා. මතක තියාගන්න bring කියන එකේ R තියෙනවනේ. ගේනවා.
ඒකේ past tense එකෙත් r શબ્දයක් වෙනවා brought කියලා. buy කියන්නේ මිලදී ගන්නවා r શબ્දයක් නැහැ. අතීත කාලෙත් එහෙමයි r શબ્දයක් නැහැ. bought මිලදී ගත්තා. come එනවා came ආවා. cut කපනවා. කැපුවා කියන්නේ cut. දැන් ප්‍රශ්නයක් එනවා කැපුවාද කපනවාද cut කියන්නේ. වාක්‍ය වල යොදද්දී මේ ගැටලුව එන්නේ නැහැ බලමු. do කරනවා did කරා. dream සිහින දකින්නවා dreamt සිහින දැක්කා. සිහිනයට dream තමයි. මෙතන ක්‍රියාපද ගැනනේ කියන්නේ. සිහින දකින්නට dream කියනවා. daydreams කියන්නේ දවල් හිණනේ. daydreams. drink බොනවා drank බිව්වා. drank. eat කනවා ate කෑවා. fall වැටෙනවා fell වැටුණා. feel දැනෙනවා දැනෙනවා. felt දැනුණා. get ලැබෙනවා. get වල ගොඩාක් තේරුම් තියෙනවා. get ගැන වෙනම උගන්වනවා. මේ සාමාන්‍යයෙන් අපි දන්න තේරුම තමයි මේ දීලා තියෙන්නේ. get ලැබෙනවා got ලැබුණා. give දෙනවා gave දුන්නා. මේ give කියන වචනේ spoken speech වලදී බොහෝ සෙයින් සරලව අදහස් ප්‍රකාශ කරන්න පාවිච්චි කරනවා. ඒ ගැන වෙනමම තියෙනවා උගන්වන්නේ ස්පීච් පාර්ට්ස් වල. දැන් අපි ස්පීච් කියලා බේසික්ම දේවල් ඉගෙනගෙන යන්නේ. ඒවයි තව ටිකක් ඉස්සරහට යනකොට මේ වචන ස්පෝකන් වල කොහොමද යොදාගන්නේ? විවිධ ආකාරයෙන් යොදා ගන්න පුළුවන්. පැහැදිලිව සරලව අදහස් ප්‍රකාශ කරන්න. ඒවා අපි ඉදිරියේදී බලමු. give දෙනවා gave දුන්නා. go යනවා went ගියා. hear ඇහෙනවා heard ඇහුණා. leave හැර යනවා පිටත් වෙනවා. හැර යනවා පිටත් වෙනවා. හැර ගියා පිටත් වුණා. එහෙනම් past tense එක. දැන් past tense එක තේරුම ලියා ගන්න දන්නවා. ශබ්ද කරන හැටි අවශ්‍ය වුණොත් ලියා ගන්න වෙන්නේ. මුල තේරුම ලිව්වම ඒකේ අතීත කාලය සිංහලට නගා ගන්න පුළුවන් නේ. ඒක නිසා ශබ්ද කරන හැටි අවශ්‍ය වුණොත් ලියා ගන්න. මුලින් තේරුම දන්නේ නැත්නම් මුල වචනේ ලියා ගන්න. මේක හදනවා. එහෙනම් made හැදුවා. put දමනවා. දමනවා. put කියනවා දැමුවා කියන්නත්. cut වගේ. වාක්‍ය වල යොදනකොට ගැටලුවක් වෙන්නේ නැහැ. අතීත කාලයේද වර්තමාන කාල ස්වරූපයේද කියන එක ගැන. read කියවනවා. එම ස්පෙලිංස්මයි එම අකුරුමයි. නමුත් කියන්නේ කියෙව්වා කියලා read. ඒකේ શબ્ද කරන හැටි තමයි ඕනනම් ලියන්නේ. read read කියෙව්වා. ඊළඟට say කියනවා. කියනවා. said කිව්වා. see දකිනවා බලනවා. saw saw දැක්ක බැලුවා. sell විකුණනවා. sold විකුණා. sing ගායනවා නැත්නම් ගායනා කරනවා. sang ගායනා කරා ගැයුවා.
sang. sleep නිදා ගන්නවා. slept slept නිදාගත්තා. sweep අතු ගන්නවා. බලන්න sleep slept එහෙනම් sweep swept අතු ගෑවා. take ගන්නවා ගෙනියනවා දෙකටම කියනවා. ගන්නවා ගෙනියනවා එකගෙන යනවා. ගන්නවා ගෙනියනවා එකගෙන යනවා. මාව එහෙ එකගෙන යන්න. please take me there. right. took නෙමෙයි took. ගත්තා ගෙනිච්චා එකගෙන ගියා. teach උගන්වනවා. taught වලට අයන්න torch නෙමෙයි taught ඉගෙනුවා. teach taught. tell කියනවා told කිව්වා. දෙක බලන්නකො sell sold tell told පොඩි සමානකමක් තියෙනවා. think හිතනවා thought වලට යන thought හිතුවා. සිතුවිල්ලටත් thought කියනවා. ඒක ලියා ගන්න වෙන තැනක මොකද ඒක ක්‍රියාපදයක් නෙමෙයි. සිතුවිල්ල thought thought එක ඔය ස්පෙලිංග්ස් මයි thought සිතුවිල්ල. understand තේරුම් ගන්නවා. තේරුම් යනවා. තේරුම් ගන්නවා තේරුම් යනවා. understood ඒකේ past tense එක. understood නෙමෙයි understood. right ලියනවා wrote w අකුර සද්ද කරන්නෙම නෑ. right කියන්නේමත් නෑ right. එහෙනම් wrote w නෑ කියලා හිතන්න. සමහර words තියෙනවා සමහර අකුරු වචනය තුල ඇති සමහර අකුරු ශබ්ද කරන්නේ නැහැ. silent letters හැටියට තියෙනවා. ඔයාලා දන්නවනේ no කියන එක k n o w කනෝ නෙමෙයි no නේ. ශබ්ද කරන්නේ නැහැ. right wrote ලියනවා ලිව්වා. stand හිට ගන්නවා. stand stand upright කියන්නේ හරියට කෙලින් හිට ගන්න. stand upright හරියට කෙලින් හිට ගන්නකො. stand upright. stand upright. stood හිට ගත්තා. sit වාඩි වෙනවා. sat වාඩි වුණා. දැන් මේ ඉගෙනගත්ත ඒවායි වචන අතීත කාලය සහ තිබිච්ච වර්තමාන කාලය එකිනෙකට වෙනස්. බොහෝ විට එක්කෝ එකමයි. බොහෝ විට එකිනෙකට වෙනස් වුණා එකමයි. රටාවක් තිබුණේ නැහැ. මෙන්න මේකයි රටාව කියලා හිතා ගන්න ක්‍රමයක් තිබුණේ නැහැ. right මේ ක්‍රියාපද මෙච්චරක් මෙහෙම කිව්වට ක්‍රියාපද බොහෝමයක් අඩංගු ඒවයි අතීත කාල ස්වරූප මොනවද කියලා සහිත ක්‍රියාපද වලින් සමන්විත නිබන්ධනයක් ටියුට් එකක් ඉදිරියේදී අපි පෝස්ට් එකට දාන ටියුටෝරියල්ස් එක ලැබෙන්න සලස්වනවා. දැන් මෙතන මේ ඊටාම සීමිත ප්‍රමාණයක් මේ අපේ වැඩේට සරිලන්න ඒකට අවශ්‍යතාවය අනුව පෙළගස්වපු
ක්‍රියාපද කිහිපයක් පමණයි මෙතන දකින්නට ලැබෙන්නේ. දැන් බලන්න මේ වචන ටික. brush මදිනවා. නැද්ද? brushed. අගට ed දාලා. බොහෝමයක් ඉංග්‍රීසි භාෂාවේ. මෙතන බොහෝමයක් තිබ්බට මෙතන බොහෝමයක් දීලා නැහැ. එහෙම ඒවා තියෙනවා වැඩිපුරම. දැන් මේක බැලුවම තියෙන්නේ වැඩිපුරම අර අනිත් ඒවා තියෙනවා වගේ. නෑ, ඒ තියෙන ඒවාම 85ක් 90ක් විතර මේ දීලා තියෙන්නේ එතන එහා පැත්තේ. ඒ වර්ගයේ ඒවා. නමුත් මේ දැන් කියන්නේ යන රටාව ක්‍රියාපදයක් අගට ed දාලා එහෙම නැත්නම් e තියෙන ක්‍රියාපදයක් නම් අග e තියෙන ක්‍රියාපදයක් නම් d පමණක් යොදලා past tense කරගන්න රටාව. ඒ රටාවේ ක්‍රියාපද තමයි බොහෝමයක්ම තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවේ. නමුත් මෙතන මම ටිකයි දීලා තියෙන්නේ. මොකද අනිත් ඒවා වෙන රටාවක් විශේෂ වෙනස් රටාවෙන් හඳුනාගත්තට පස්සේ මේ රටාව හඳුනාගත්තම අනිත් ඒවා බොහෝමයකට ඔබට ed දමලා ක්‍රියාපදයේ past tense කරගන්න පුළුවන්. ඒක නිසා මෙතන අපි පාවිච්චි කරන බොහොම ටිකක් දීලා තියෙනවා. right? එතකොට කෝල් කරනවා අඬ ගහනවා කියන්නේ එකක් තමයි කෝල් අමතනවා අනිත් එක අඬ ගහනවා කියලා කියන්නේ. එතකොට ed දැම්ම called අඬ ගැහුවා. අම්මා ඔයාට අඬ ගැහුවා. mother called you. charge අය කරනවා. ආරෝපණය කරනවා කියලා කියනවනේ බැටරි සම්බන්ධව. අය කරනවා. charge අය කරා charged. ඒක යකට e තියෙනවා d පමණයි යොදන්නට අවශ්‍ය වන්නේ. තව එකක් තියෙනවා. මෙහෙම කිව්වොත් මොකද තේරෙන්නේ? an elephant came to charge us. මෙන්න මේකේ තේරුම. අලියෙක් an elephant came to charge us. නැත්තම් උත්සාහ කරා. අපි කියමු try කරා කියලා. tried. අලිය අපි ආරෝපණය කරන්නවද? මෙතන කියන්නේ අලියෙක් එහෙම පහර දෙන්න එනවට charge කරනවා. විශේෂයෙන් අලි ගැන කතා කරද්දී උන් පහර දෙන්න එනවට කියන charge. The elephant tried to charge us. අපිට පහර දෙන්න උත්සාහ කරා. clean ed දැම්මා පිරිසිදු කරනවා කියන එක පිරිසිදු කරා කියලා හදාගත්තා cleaned. deceive කියන්නේ මුලා කරනවා. මුලාවේ යොදනවා. මුලාවේ දානවා deceive. විශේෂයෙන් ඔය පුද්ගලයෙක් තව පුද්ගලයෙක්ව මුලාවේ යොදන්නේ. මුලා කරනවා. deceived කියලා d විතරයි දමන්නට අවශ්‍ය වන්නේ. e තියනවාද? destroy විනාශ කරනවා. destroy මේ y අකුරක් තියෙනකොට අර s අකුරු දැම්ම වගේම තියෙනවා නීතියක්. ed දාදිත් ඒක තියෙනවා. මොකද්ද කරන්නේ? අගට වවල් එකක් තියෙනවා නම් නිකම්ම ed දාන්න පුළුවන්. හරි? දැන් වවල් එකක් තියෙනවනේ destroy කියනකොට. අගට ed දාන්න. destroyed විනාශ කරා. disperse විසිරුවා හරිනවා. සෙනග එහෙම. the police dispersed the crowd එක සෙනග. disperse විසිරුවා හරිනවා. තියෙනවා ඊ අකුරක් d විතරයි දාන්නේ dispersed විසිරුවා හැරියා. express ප්‍රකාශ කරනවා express ප්‍රකාශ කරා expressed ed දාන්න පුළුවන්. issue නිකුත් කරනවා ed දාන්න ගියාම e තියෙනවා d විතරක් දාන issued නිකුත් කරා. launch launch pronounce කරන්නේ launch කියලා. launch au තියෙන තැන්වල o શબ્දයක් එනවා. au එකට තියෙනකොට
auto, audio, auction, auction කියන්නේ වෙන්දේසිය. ඒ වගේ au තියෙන තැන්වල o ශබ්ද තියෙනවා. auditorium ශ්‍රවණාගාරය. auditorium එක. එතකොට l au තියෙනකොට lo ශබ්ද එනවා. launch, look බලනවා, looked බැලුවා. launch දියත් කරනවා, right? launch දියත් කරනවා. strike එකක් එහෙම launch කරා. මෝටාර් launch එකක් කියන්නේ මෝටාර් විදිනයක්. මෝටාර් එක දියත් කරන්නේ විදිනවා කියලා තමයි ඉතින් ඒ වෙලාවට අපි පාවිච්චි කරන්නේ. මෝටාර් විදිනයක්. මෝටාර් launcher එකක්. පොතක් එහෙම වගත් එකක් launch කරනවා කියන්නේ පොතක් එහෙම මේ එලි දක්වනවා. එලි දක්වනවටත් කියනවා launch කියලා. Sibyl Wettasinger launched hundreds of books during her lifetime. ඇගේ ජීවිත කාලය තුල ඇය 100 ගණනක් පොත් එලි දැක්වුවා. next look හරි බලනවා බැලුවා. looked participate සහභාගී වෙනවා. අගට ඊ තියෙන හින්දා d දැම්මා. participated සහභාගී වුණා. propose යෝජනා කරනවා. ed දැම්මා. proposed යෝජනා කරා. realized මෙතන මේ ed දාලා තියෙනවා. මේකේ ed දාලා එහා පැත්තට ගන්න ඕනේ. ඒක වැරදීමකින් d අකුර මේ cross off කරන්න. cross off කරලා දාන කියන්නේ කපලා දාන්න. එහා පැත්තට තමයි d දාලා යන්න ඕන. අවබෝධ කරගන්නවා. අවබෝධ කරගත්තා. realized. receive ලබා ගන්නවා, බාර ගන්නවා දෙකටම කියනවා. ලබා ගන්නවා, බාර ගන්නවා. එතකොට received කියලා d අකුර දැම්මම ඇති. බාරගත්ත, ලබා ගත්තා. refuse කියන්නේ ප්‍රතික්ෂේප කරනවා. refuse ප්‍රතික්ෂේප කරනවා. refused ප්‍රතික්ෂේප කරා. reject කියලා කියන්නේත් ඒකම තමයි. ප්‍රතික්ෂේප කරනවට reject කරනවා කියලා කියන්නේ. reject. තව වචන තියෙනවාද? වැඩිපුර පාවිච්චි වෙනවා. තව phrasal verbs තියෙනවා මේවට. ඔය තනි වචන වෙනුවට දෙකක් බෙදලා පාවිච්චි කරනවා. බලමු ඉදිරියේදී. reply පිළිතුරු දෙනවා, පිළිතුරු සපයනවා. අන්න දැන් ed දාන්න පුළුවන්ද බලන්න. y අකුරක් තියෙන්නේ. කලින් කිව්වේ අර s දාද්දි නීතිය. ඒ නීතියම ed දාද්දි තියෙනවා. කලින් s දාන්න උනාම y අයින් කරලා ies නේ දැම්මේ. y අකුරට කලින් අකුර vowel එකක් නොවුනහම දැන් y අකුරට කලින් එක vowel එකක් නෙවෙයි. හැබැයි දාන්න වෙලා තියෙන්නේ ed අපිට. දැන් y අයින් කරලා දාන්නේ ies වෙනුවට ied. past tense කරන්නේ. vowel එකක් නෙවෙයි. y අයින් කරා ied දැම්මා. replied. පිළිතුරු යවුවා, පිළිතුරු සපෙව්වා. second කියලා කියන්නේ මෙතන ක්‍රියාපදයක් ස්ථිර කරනවා. යෝජනාවක් එහෙම ස්ථිර කරන්නේ. සමිති සමාගම් වල I second it. මම ඒක ස්ථිර කරනවා. second right හරි. ඊළඟට surprise පුදුම කරවනවා. පුදුම කරවනවා. පුදුම කරා surprised. surprise නෙමෙයි. මේක දැන් ඒ ගානට අවිල්ලානේ. surprise වෙලා. surprise. wash හොදනවා, washed හේදුවා.
work වැඩ කරනවා worked වැඩ කරා ඒ වගේ past tense දාලා හදන්න පුළුවන්. මතකයි ගිය සතියේත් අර ස්පීච් කියලා වෙනම පොතක් පුළුවන් නම් මේන්ටේන් කරන්න කියලා කිව්වා. ඒකට දෙනවා මේ බොහොම බේසික් ඒවා තාම දෙන්නේ. මේවා දාලා දෙන්නේ මට දෙන්න ඕන මේ සමහර වචන වාක්‍ය රටා මේවා ඇතුලේ දාලා තියෙනවා. හුරු නීතියක් ඇතුලේ වචනයක් දැම්මම මතක හිටිනවනේ. ඒකයි මේවට දාලා තියෙන්නේ. ඒ අතරේ ඒවත් නිවැරදිව පාවිච්චි කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්නත් පුළුවන්. අපි ඔයාලා දන්න වචනයක් දැන් මේ කරන්න යන්නේ. let's ගැන කියන්නයි යන්නේ. මට මතක හිටියේ last week can ගැන කිව්වා. let's ගැන කියන්නයි යන්නේ. මේක let us කියන එක තමයි මේ ලියවිලා තියෙන්නේ. let's ගැන දන්නවා. ඒ අර්ථේ වාක්‍ය ටිකක් මේ වචන ටිකක් එහෙම උගන්වන්න යන්නේ. right? note එකක් අවශ්‍ය නම් ලියා ගන්න. අපි යමක් කරමු යයි යෝජනා කිරීමේදී මුලින් යොදයි. අපි යමක් කරමු යයි යෝජනා කිරීමේදී මුලින් යොදයි. මම මෙතන වෙන ටිකක් සරලම එකක් කියන්නම්. මොකද්ද? එහෙනම් අපි යමු let's go. බලන්න v දානවද කියලා v එහෙම let's එක්ක v යොදන්නේ නැහැ කියලා මේ දැනගන්න දුන්නේ. අපි යමු කිව්වට v ඕනේ let us. us කියන්නේ මේ v වලින් බෙදලා ආපු pronoun එක කොටසක් නේ. ඒක තමයි මේ කැටි කරලා තියෙන්නේ. let's go. let's we go එහෙම කියන්නේ නැහැ. සමහරව එහෙම කියනවා මට ඇහිලා තියෙනවා. let's go. අපි යමු. let's go. right? දැන් මම දැන් කියන වචන මේකත් ඕන ලියාගෙන අපි යමු කියලා. let's go කියලා. මං කියන සිංහල sentences ලියන්න වෙනවා. ලියලා තමයි ඉංග්‍රීසි වලින් ලියන්න වෙන්නේ. right? ලියන්න. අපි අදම පටන් ගමු. අපි අදම පටන් ගමු. අපි අදම පටන් ගමු. ඊළඟ එක. අපි මේක මහා ඉහළින් සමරමු. අපි මේක මහා ඉහළින් සමරමු. ඊළඟට අපි පාටියක් දාමු. අපි පාටියක් දාමු. ඊළඟට අපි මොනවා හරි බොමු. අපි මොනවා හරි බොමු. අපි තේ එකක් බිබී කතා කරමු. අපි තේ එකක් බිබී කතා කරමු. අපි තේ එකක් බිබී කතා කරමු. අපි මේක ගැඹුරින් අධ්‍යයනය කරමු. අපි මේක ගැඹුරින් අධ්‍යයනය කරමු. right එහෙනම් අපි නවත්තමු. බොහොමත්ම ස්තුතියි. වැඩේ හරියට කරමු. ඉස්සරහට වැඩ මේ මට සහයෝගය වෙන්න ඕනි මම කියන දේ. මේවා හරියට ප්‍රැක්ටිස් කරන්න. මම ඔයා මේ මං කියලා තියෙන තත්ත්වයට ගෙනෙනවාමයි. හැබැයි මට අවශ්‍ය දේ මේවා ගොඩ ගහගෙන ඉන්න එපා. මේ ටික මේ පොත්වල ගොඩ ගහන් ඉඳලා ඒ තත්ත්වයට එන්න නම් බෑ. ප්‍රැක්ටිස් කරන්න. කියන්න ලියන්න පුළුවන් වෙන්න ඕන මම මේ කියන දේවල් නිතර පුළුවන් හැම වෙලාවෙම කාගේ හරි සපෝට් එකක් අරගෙන හරි දෙන්නෙක් එක එකතු වුණොත් මේක හරි ලේසි. එකතු වෙලා එහෙම කරන්න පුළුවන් නම්. right? එහෙනම් අදට අපි නවත්තමු රෙකෝඩින් එක. එවනවා ඉල්ලුම මත ඒක ඉල්ලන්න අවශ්‍ය වුණොත් ලබන සතියේත් එහෙනම් අපේ මේ වෙලාවට පටන් ගත්ත වෙලාවට කරනවා. right? Have a nice day everybody.